ආයිබෝවන් යාළුවනේ. ඉතින් කොහොමද ඔයාලට? ඔන්න මම අදත් ඔයාලා ආසම විදිහේ වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලව බලන්න ආවේ. මම කලින් වීඩියෝ එකේදී මගේ කරපිංච සත්කාරය පිළිබඳ ඔයාලව දැනුවත් කරානේ. ඉතින් මම හිතනවා ඒ වීඩියෝ එක බලන්න ඇති කියලා. බලන්න බැරි වුණ කෙනෙක් ඉන්නවා නම් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක තියෙනවා. ඒකෙන් බලන්න පුළුවන් ඔන්න. හරි. එහෙනම් අපි බලමුකෝ අද අපි මොකද කරන්න හදන්නේ කියලා. අද මම කියලා දෙන්න හදන්නේ ඔයාලගේ කොණ්ඩේ වේගයෙන් දික් කරගන්න පුළුවන් විශේෂ තෙල් එකක් ගැන තමයි ඔන්න. මේ මගින් හිස කෙස් පෝෂණය කරමින් නිරෝගී දිගු කෙස් කලඹක් ඉතා කෙටි කාලයකදී ඔයාලට ලබා ගන්න පුළුවන්. එහෙනම් දිගටම මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපි බලමු මේක දැන් කොහොමද හදන්නේ කියලා. හරි. ඉතින් දැන් ඔයාලට පේනව නේද මං ගාව තියෙන්නේ මොනවද කියලා? අපි බලමු මේ එකින් එක මොනවද කියලා. අපේ මේ තෙල් එකට අපිට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා අපි එහෙනම් බලාගමු. හරි. මං ඉස්සෙල්ලාම ගන්නවා නිල් අවරිය. මේවා අපිට අපේ වත්තෙන් අපේ ගමෙන් හොයාගන්න පුළුවන් දේවල් නේද? නිල් අවරිය ටිකක් ඔන්න හොයාගන්න ඕනේ. ඊට පස්සේ මං ඒකට එකතු කරගන්නවා අවරිපලා ටිකක්. යාළුවෝ දන්නව නේද අවරිපලා කියන්නේ මොනවද කියලා? හරි. අවරිපලා ඊට පස්සේ මං ඒකට ඔන්න බෙහෙත් නෙල්ලි ටිකකුත් එකතු කරගන්නවා. බෙහෙත් නෙල්ලි නම් ඔන්න මේ දවස්වල ලේසියෙන්ම ඔයාලට හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මං ඒකට ගොටුකොළ ටිකක් සහ රතු ලුණු ගෙඩි දෙක තුනක් එකතු කරගන්නවා. ඔයාලා හිඳින තෙල් ප්‍රමාණය අනුව මේ යොදා ගන්න කොළ, ලුණු, නෙල්ලි ඒ වගේ අමුද්‍රව්‍ය වල ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ ටික දාලා දැන් අපි තෙල් එකක් හදන්න යන්නේ. ඒකට අපිට අවශ්‍ය වෙනවා පොල් තෙල්. ඔයාලා මේ තෙල් එක හිඳින්න බලාපොරොත්තු වෙන ප්‍රමාණයට ඔයාලගේ කොණ්ඩේ ප්‍රමාණයට මේ පොල් තෙල් ගන්න. අපිට ඊළඟට මේකට අවශ්‍ය වෙනවා වතුර ස්වල්පයක්. අපි පාවිච්චි කරන කොළ ප්‍රමාණය හැටියට සහ අපේ අමුද්‍රව්‍ය ප්‍රමාණය අනුව අපි මේකට වතුර පාවිච්චි කරන්න ඕනේ. අපි මේකට වතුර පාවිච්චි කරන්න මොකටද? මේ කොළ අපි මේ තෙල් එකට යොදාගන්නේ මේ කොළවල තියෙන සාරය. එහෙමත් නැත්නම් යුෂ ටික තමයි අපිට මේ තෙල් එකට එකතු කරගන්න ඕනේ. ඒ නිසා අපි මේ කොළ වර්ග ටික සහ මේ බෙහෙත් නෙල්ලි ටික අපි හොඳට මේ වතුර ටිකක් දාලා මේ මම නම් බෙන්ඩර් කප් එකකට දාලා තමයි මේක බෙන්ඩර් කරගෙන තමයි තෙල් එකට එකතු කරගන්න හදන්නේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් නම් මේ ටික කොටලා වතුර දාන්න නැතුව මේකට එකතු කරගන්න. එහෙමත් කරන්න පුළුවන්. හැබැයි මම නම් අද කරන්නේ මේ කොළ ටික කොටලා මේකේ යුස ටික ඉස්ම ටික තමයි අපි තෙල් එකට එකතු කරගෙන තෙල් එක හිඳින්න හදන්නේ. හොඳයි. එහෙනම් දැන් ඔයාලා දැක්කනේ මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. දැන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. අපිට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මේ කොළ වර්ග සහ අපි මේ ගන්න අමුද්‍රව්‍ය සේරම හොඳින් සෝදලා වතුර තෙත ඉවත් කරගන්න තමයි තියෙන්නේ. මොකද අපි යොදාගන්න හැමදේම පිරිසිදුව යොදාගන්න ඕනේ. අපේ ඔළුවට අපේ හිස කෙස් වලට තමයි අපි මේක පාවිච්චි කරන්නේ. පොල් තෙලුත් මම ගන්නේ ගෙදර හිඳපු පිරිසිදු පොල් තෙල්. ඉතින් යාළුවනේ අපි මේ විදිහට දැන් මේ කොළ ටික හොදලා වේලලා තමයි මං ළඟ තියෙන්නේ. හරි. ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මම බෙන්න කප් එක තියෙන නිසා බෙන්න කප් එකට තමයි මේ ටික දාලා කොටා ගන්න හදන්නේ. එහෙනම් අපි බලමු බ්ලෙන්ඩර් කරගන්න ඉස්සෙල්ලාම බෙන්න කප් එකට දාන්නේ මොනවද කියලා. හොඳයි යාළුවනේ. එහෙනම් ඔන්න දැන් ඔයාලා නොවිසෙල්ලම් බලාගෙන හිටියේ මේක කොහොමද හදන්නේ කියලානේ නේද? හරි. එහෙනම් දැන් අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මම දැන් කියවන ඔයාලට මේ ටික මම බෙන්ඩ කරගන්නවා කියලා බෙන්ඩ කප් එකට දාගෙන. හරි. අපි බලමු මොනවද බෙන්ඩ කප් එකට දාගෙන බෙන්ඩ කරගන්න හදන්නේ කියලා. මම ඉස්සෙල්ලාම මේකට හොදලා වේලාගත්තු හවරිපලා කොළ ටික මේ විදිහට බෙන්ඩ කප් එකට එකතු කරනවා. ඊට පස්සේ මම ඒකට නිල් අවරිය ටිකත් එකතු කරනවා මේ විදිහට. ඊට පස්සේ ගොටුකොළ ටික මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලට පේනව නේද? හරි. ඊට පස්සේ මම නෙල්ලි මේකට යොදා ගන්නවා කියලා කිව්වා. මම නෙල්ලි බෙන්ඩ කප් එකට එකතු කරලා මේක කොලත් එක්කම අඹර ගන්න නිසා මට ගෙඩි පිටින් දාගන්න බැරි නිසා මම මේක වන් ගෙඩියට දාලා පොඩ්ඩක් කොටා ගත්තා. ඔයාලත් මේ නෙල්ලි ටික පොඩ්ඩක් තලලා ගන්න. එතකොට ඔයාලට ඉක්මනින් මේක පේස්ට් එකක් විදිහට අඹර ගන්න බෙන්ඩ කරගන්න පුළුවන් වෙනවා. හරි. එහෙනම්
ටිකත් මේකට එකතු කරගමු. හරි. දැන් මම මේ ටික සෙරම් මේකට එකතු කරගත්තා. අපි ලුණු ටික විතරයි දැන් ඉතුරු කරගත්තේ. ලුණු ටික අපි දැන් එකතු කරන්නේ නැහැ දැම්මම. හරි. ඊට පස්සේ අපිට මේක නිකන් බෙන්ඩ කරගන්න බැරි නිසා මම මේකට වතුර ටිකක් එකතු කරනවා. වතුර ගොඩාක් එකතු කරගන්න එපා. මොකද අපි මේක ඊට පස්සේ දාන්නේ මේකේ තියෙන යුෂ ටික තෙල් එකට දාපුවාම අපිට ගොඩාක් වෙලා මේක ලිපේ තියන්න වෙනවා මේ වතුර ගතිය හිඳිනකම්. එහෙම වුණාම මේ කොළවල තියෙන පෝෂණය අඩු වෙන්න පුළුවන්. ඒ නිසා ඔයාලා මේකට වතුර බොහොම ස්වල්පයක් එකතු කරගන්න ඕනේ. මේ කොළ ටික බෙන්ඩ කරගන්න. ඒ කියන්නේ ඇම්බරෙන ප්‍රමාණයකට වගේ හිටින්න වතුර ස්වල්පයක් එකතු කරගන්න. ඔයාලා ගන්න කොළ ප්‍රමාණය අනුව සහ මුද්‍රව්‍ය ප්‍රමාණය අනුව තමයි එකතු කරගන්න ඕනේ. මම මේ වගේ ඉතාලම පොඩි ප්‍රමාණයක් තමයි වතුර එකතු කරගත්තේ. හොඳයි. එහෙනම් දැන් මම මේක බෙන්ඩ කරගෙන එන්නම්. මේක හොඳට පේස්ට් එකක් විදිහට බෙන්ඩ කරගෙන ඊට පස්සේ මේ යුෂ ටික හොඳට පෙරා ගන්න ඕනේ. මම එහෙනම් මේක බෙන්ඩ කරගෙන පෙරාගෙන එන්නම්. ඊළඟට බලමු අපි මොකද කරන්න කියලා. හොඳයි යාළුවනේ. එහෙනම් ඔන්න මම දැන් ඉස්සෙල්ලා මම ඔයාලට පෙන්නුවානේ බෙන්ඩ කප් එකට අර ටික එකතු කරගෙන සේරම ටික එකතු කරගෙන කොළ ටිකයි නෙල්ලි ටිකයි එකතු කරගෙන ඒ ටික වතුර ටිකක් දාලා හොඳට බෙන්ඩ කරගත්තා. ඊට පස්සේ ඒකේ යුෂ ටික අපි මේ විදිහට හොඳට පෙරාගත්තා. ඊට පස්සේ අපිට ඕන වෙනවා මේ විදිහට ලිපේ තියලා උණු කරන්න පුළුවන් පොඩි භාජනයක්. ඊට පස්සේ මම මේ ටික මේ භාජනයට දාගන්නවා. ඊට පස්සේ මම ඔයාලට කිව්වා මම මේකට රතු ලුණු එකතු කරගන්නවා කියලා. රතු ලුණු මේ විදිහට මම සුද්ධ කරගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේක සිහින්ව කපා ගන්න. කුඩා කෑලි වලට චූටි කෑලි වලට හිටින්න කපා ගන්න. ඊට පස්සේ අපි මේක තෙල් එක හිඳින අවස්ථාවේදී එකතු කරගන්න ඕනේ. මේ රතු ලුණු එකතු කිරීම මගින් අපිට මේ තෙල් එකේ හොඳ සුවඳක් ලබා ගන්න පුළුවන්. හරි. එහෙනම් දැන් අපි බලමු කොහොමද මේක ලිපේ තියලා උණු කරලා ඊට පස්සේ මේක තෙල් එකට එකතු කරලා අපි අපේ තෙල් එක හදාගන්නේ කියලා. දැන් යාළුවනේ එහෙනම් මම දැන් අර භාජනයට එකතු කරගත්ත අපේ යුෂ ටික මේ පොඩ්ඩක් ලිපේ තියලා මේ විදිහට ඒකේ තියෙන වතුර ගතිය ටික හිඳිනකම් පොඩ්ඩක් හැඳි ගන්න ඕනේ. ලිපේ තියලා පස්සව ගන්න ඕනේ අපි හදාගත්තු මිශ්‍රණය. මේ විදිහට ඔයාලට පේනවා හොඳට මේක පැහෙන්න ඕනේ ලිපේ. අපි බලමු මේකට පැමුණට පස්සේ ඊට පස්සේ අපි මේකට තෙල් එකතු කරගන්නේ කොහොමද කියලා. මේ විදිහට අපි යුෂ ටික හොඳට පැහෙනකොට මම මේකට එකතු කරගන්නවා අපේ පොල් තෙල් ටික. මේක මේ විදිහට මඩ ගින්නරේ හොඳට පැහෙන්න දෙන්න. අපි ඒ ගමන් මේකට එකතු කරනවා අපි සිහින්ව කපාගත්තු රතු ලුණු ටික. මේ විදිහට අපි මේක හොඳට පැහෙන්න දීලා අපි තෙල් ටික හිඳව ගමු. ඔයාලට පේනවා අපේ තෙල් එක මේ විදිහට හොඳට බුබුලු දාලා මේකේ නටනවා. අපි මේකේ වතුර ගතිය හිඳෙනකන් මේ විදිහට හොඳින් පස්ස ගන්න ඕනේ. ඔයාලට හොඳ සුවඳක් එයි අපි මේකට ලුණු එහෙම එකතු කරපු නිසා. ඔයාලට පේනවා මේ විදිහට ටික ටික මේකේ වතුර ගතිය හිඳිලා හොඳ සුවඳකුත් එක්ක කළපාටට අපේ තෙල් එක දැන් හදෙනවා. තව මේකේ වතුර ගතිය තියෙනවා. ඒ නිසා හොඳට මේ වතුර ගතිය හිඳිනවා. අපි මේක ලිපේ තියලා පස්සන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මම අවසානට හදාගත්තු තෙල් එක මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලා බලනවා ඇති මේක කොයි වෙලාවටද අපි අර තෙල් එක ලිපේ පැහෙනකොට ලිපෙන් බාගත්තේ කියලා. අපි ලිපෙන් බා ගන්න ඕනේ යාළුවනේ. මේක අපි දාපු රතු ලුණු කෑලි ටික හොඳට රන්වන් පාටට බැදෙනකන් තෙල් එකේ බැදෙන වෙලාව වෙනකන් අපි මේක ලිපේ තියලා පස්ස ගන්න ඕනේ.
ඊට පස්සේ ඔයාලට පේනවා ලුණු කෑලි ටික රන්වන් පාට වෙනවත් එක්කම අපි ලිප නිවන්න ඕනේ. වැඩි වෙලාවක් ලිපේ තියාගන්න එපා. ඊට පස්සේ එන්නත් අපේ තෙල් එක කර වෙලා ඒකේ තියෙන සුවඳ සහ ලස්සනට තියෙන වර්ණය නැතුව යනවා. දැන් බලමු මේක අපි කොහොමද අපේ හිසට ආලේප කරගන්නේ කියලා. ඔයාලට මේක ඕනෑම වෙලාවක ඔයාලා සාමාන්‍යයෙන් ඔයාලගේ ඔළුවට පාවිච්චි කරන තෙල් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එසේත් නැත්නම් ඔයාලට මේක ඔයාලා නාන්න කලින් පැයකට පමණ පෙර මේක හොඳින් හිසේ ගල්වලා හොඳට සම්බාහනය කරලා හොඳට ඇඟිලි තුඩු වලින් මසාජ් කරලා හොඳට හිසට මේක කාවත් දෙන විදිහට මේ ආලේප කරගන්න පුළුවන්. එහෙම තියලා ඊට පස්සේ ඔයාලට මේක පැයකට පමණ පස්සේ හොඳින් ෂැම්පු කරලා කොණ්ඩේ වලට හොදලා වේල ගන්න පුළුවන්. ඉතින් මේක දිනපතාම හිසේ ආලේප කරත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට ඉක්මන් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් මේ තෙල් එක. ඇත්තටම මේක මැජික් තෙල් එකක් කියලා කියන්න පුළුවන් අපිට. ඒ තරම් මේකෙන් ප්‍රතිඵල ගන්න පුළුවන්. ඔයාලත් ඉතින් මේක අත්හදා බලන්න. මට ඔයාලට තියෙන ගැටලු සහ ඔයාලා මේ තෙල් එක හදලා ඔයාලට තියෙන ප්‍රතිඵල කමෙන්ට් කරගෙන යන්න කොහොමද කියලා. ඔයාලා මගේ වීඩියෝ බලන්න තවත් දිගටම එකතු වෙලා ඉන්න කැමති නම් මගේ channel එක subscribe කරලා like එකක් දාලා bell icon එකක් click කරලා තියාගන්න. ඉතින් යාළුවනේ තවත් දවසක ලස්සන වීඩියෝ එකක් එක්ක ඔයාලත් එක්ක එකතු වෙනකම් පරිස්සමින් ඉන්න. මම ගිහිල්ලා එන්නම් එහෙනම් සුබ දවසක්.